වෙඩිවැදී බරපතල තුවාල බාසිටින වනාලි පැටවෙකු අනුරාධපුර හිඳෝගම හල්මිල්ලකුළුම ප්‍රදේශයෙන් හමු වී තිබෙනවා. හේන්යාය කසලට පැමිණ සිටි අලි පැටවා ප්‍රදේශවාසීන් දැක ඇති බවයි අප වාර්තාකරු සඳහන් කළේ. දින කිහිපයක් තිස්සේ හේන්යාය අසල ගැවසෙමින් සිටි මෙම අලි පැටවා පිළිබඳ සොයපැලීමේදී වෙඩිවැදී තුවාල ලබා සිටින අයුරු ප්‍රදේශවාසීන් විසින් දැක තිබෙනවා. මේ සතා දැන් මේ ගමට ඇවිල්ලා දැන් දවස් දෙකක් විතර වෙනවා. දැන් මේ සතා මේ ඊයේ ඉඳන් ඉන්න අපි බැලුවා මේ සතාට මොනවා හරි මේ කරදරයක්ද කියලා බලපු ගමන් තුවාල වේදා මුද යන්න බෑ. පසුවේ පිළිබඳ අනුරාධපුර වනජීවි කාර්යාල නිලධාරීන් දැනුවත් කිරීමට ඔවුන් පියවර ගත්තා. එයනුව ඊයේ දහවල් එම ස්ථානයට පැමිණ අලිපැටවා පරීක්ෂා කිරීමේදී අලිපැටවාගේ සිරුරේ වෙඩි සලකුණු රසක් දක්නට ලැබුණු බවයි අප වාර්තාකරු පැවසුවේ. අලිපැටවාගේ පපුවට උරහිසට සහ එක් ඇසකට වෙඩි වැදී තුවාල සිදු වී තිබෙනවා. වනජීවි නිලධාරීන් පවසන්නේ අවුරුදු 4ක් පමණ වයසැති අලිපැටවාට මේට දින කිහිපයකට පෙර කිසිවෙකු විසින් වෙඩි තබා ඇති බවයි. දින කිහිපයක් තිස්සේ ආහාර සහ ජලය නැමැති වීම හේතුවෙන් අලිපැටවා දුර්වල තත්ත්වයේ පසුවන බවද ඔවුන් පවසනවා. කෙසේ වෙතත් අලිපැටවාට ඊයේ දිනේ ප්‍රතිකාර සිදු කිරීමක් සිදු නොවූ බවයි ගම්වාසීන් පවසන්නේ. සතාට බෙහෙත් කරන්න තවම අපේ දොස්තර මහතු ඇවිල්ලා නැහැ. ආපු ගමන් අපි සතාට බෙහෙත් කළා. සතා කොහොම හරි ගලවා ගන්න බලනවා. මේ අතර පුත්තලම කරුවල ගස්වැව බුද්ධිදීවර ගම්මානයේට දින කිහිපයක සිට වන අලි ගම්වදමින් සිටිනවා. ये सा पेरेदा दिनीय पेमिनी वन अली प्रदेशवासीन गे बवभोग मिलस विनाश करते बुना ගම්වාසීන් පවසන්නේ තබ්බෝ අභිභූමියේ සිට වන අලි මෙලෙස ගම්වදින බවයි. දැන් මේ වෙනකොට මේවා එක 70ක් විතර බිම දාලා තියෙනවා. ඉතින් මේ වගේ පළදාවක් තියෙන මේ වගේ පොතේ පෝර ගහ පෝර දාලා වතුර ගහලා මේ හදන ගස්තම මේ අලි ඇවිල්ලා විනාශ කරලා යන්නේ. වසර 5ක් තිස්සේ ප්‍රදේශය හරහා ඉදිකර ඇති අලි වැට ප්‍රතිසංස්කරණය නොකිරීම මෙම ගැටලුවට හේතු වී ඇති බවයි ඔවුන් පෙන්වා දෙන්නේ. අලි වැට ඇවිල්ලා තනිකරම මේ තනිකර මුලාවක් කරන්නේ මේකේ දැන් අවුරුදු 3ක විතර 4ක කාලයක් ඉඳලා මේකේ විදුලිය නැහැ. මේ වැට ඉතින් අලි එන එන වෙලාවට මේවා පෙරලනවා, මේ කණු කඩලා දානවා, අපි කෙලින් කරනවා, හිටවනවා, හිටවලා තියෙනවා. ඉතින් නමුත් මේකේ විදුලිය නැහැ. දැන් අලි දන්නවා මේකේ විදුලිය නැහැ කියලා. අහු මේ කණු පෙරලගෙන අර එහා පැත්තේ කණු කඩලා දාලා එහෙන් ඇතුල් වෙනවා. අලින්ට කිව්වට තේරෙන්නේ නැහැ නේ. අලින්ට නෙමෙයි අලි මිනිස්සේ මොලේ ඇති බත් කන මිනිස්සු දැනගන්න ඕන. මේ මේවා ආරක්ෂා කරලා අපිට දෙන්න. ඉතින් මේවා කාට කියන්නද? මේවා කියන්න ඕනේ උඩ ඉන්න දෙයියන්ට පමණයි.